ආයුබෝවන් සුබ දවසක් වේවා ඔයාලට. කොහොමද ඔයාලට? අදත් කුරුළු ලෝකයේ විශ්මිත කුරුල්ලෙක් ගැන සොයා බලමු. කොට්ටෝරුවා. කොට්ටෝරුවා කිව්ව ගමන් අපට මේ වෙන්නේ ගහෙන් ගහට කොට යන දිග හොටක් තියෙන රතු පාට කුරුල්ලෙක්. කොට්ටෝරුවා කෙහෙල් ගහට කෙටුව දාට හොට පැටලෙන බවට ප්‍රස්තාපිරලකුත් අපි අහලා තියෙනවා නේද? කොට්ටෝරුවට ගස් සිදුරු කිරීමට විශේෂ හැකියාවක් තියෙනවා. ඉදුණු පළතුරු, කෘමීන්, පණුවන් ආහාරයට ගන්න කොට්ටෝරුවට ඒ සඳහා සැකසුණු විශේෂ හොටක් සහ හොට තුල දිගු දිවක් තියෙනවා. කොට්ටෝරුවා ගහට කොටන්නේ බෙන හැරීමට පමණක් නොවේ. ආහාර සොයා ගැනීමටත් ඌ ගස් වලට කොටනවා. ගහේ පොතු අතර ඇති කෘමීන්, පණුවන් ආහාර කර ගන්නවා. කොට්ටෝරුවා කිසිදු කලෙක කෙසෙල් ගසකට නම් කොටන්නේ නැහැ. ලොව කොට්ටෝරු වර්ග 218ක් පමණ ඉන්නවා. කොට්ටෝරුවා මයෝසීන යුගයේ සිටි බව පොසිල වලින් සොයාගෙන තියෙනවා. මේ විශ්මිත සතා දිනකට දසදහස් වාරයක් ගස් වලට කොටනවා. තත්පරයට වාර 20ක් පමණ වේගයෙන් කෙටීමේ හැකියාවක් තියෙනවා. මිනිසා එසේ කළහොත් මොළයට හානි වී රුධිරය වහනය වීමෙන් මිය යාමටත් පුළුවන්. නමුත් කොට්ටෝරුවාගේ මොළයේ කිසිදු හානියක් මෙම කෙටීම නිසා සිදු නොවේ. උගේ හිස් කබල කම්පන දරා ගැනීමට සැකසී තියෙනවා. බෙල්ලේ, හක්කේ, හිසේ පේශි ඉතාම ශක්තිමත්. ඒ වගේම හොටත් ඉතා ශක්තිමත්. බෙල්ලේ සන්ධි කම්පන අඩු කිරීමට හැකියාවක් තියෙනවා කිව්වොත් ඔබට පුදුමයි නේද? ඒක තමයි සබාදහම. පයින් ගස්වල බෙන සෑදීමට කොට්ටෝරුවා විශේෂ කැමැත්තක් දක්වනවා. ඒ විතරක් නෙවෙයි, පයින් ගසේ වයස තෝරාගෙන අවුරුදු 100ට වඩා වැඩි ගස්වල බෙන සෑදීමට කොට්ටෝරුවා විශේෂ කැමැත්තක් දක්වනවා. ඊට හේතුව තමයි අවුරුදු 100ට වැඩි ගස්වල පොත්තේ තද බව අඩුවීම. ඌ තම බෙනය වටා තවත් බෙන හාරයි. ඒ සතුරාගෙන් බේරීමට. කොට්ටෝරු දිව උගේ හොට මෙන් 5 ගුණයක් පමණ දිගයි. උහුඹු ගුල් වලටද මේ හොට ඇතුළත් කර හැකිය. උහුඹුවන් අල්ලා ගැනීමට දිවේ ඇලෙන සුළු ගතියක් තිබේ. කුහුඹු දෂ්ටනය වුවද උගේ දිවට හානියක් නොවනසේ සැකසීලා තියෙන්නේ. සමහර කොට්ටෝරු දිව හිසේ හිස් කබල වටා ගොස් ඇස් අතරින් ගොස් පහලින් සිරුරට සම්බන්ධ වෙන තරම් දිගයි. අඛණ්ඩව ගහට කෙටීම සඳහා උපකාරී වන වලිග පිහාටුද සැකසී තියෙනවා. ඒවා ඇලෙන ඇදෙන සුළුයි. ගස තදින් බදා ගැනීමට වලිගය මෙන්ම පාද උපකාරී වෙනවා. ගස බදා ගැනීමට ඇඟිලි 4න් 2ක් ඉදිරියටත් 2ක් පසුපසටත් සිටිනසේ ගස තදින් ශක්තිමත්ව අල්ලා ගන්නවා. ශක්තිමත් හොට, දිගු දිව, ඇලෙන සුළු පිහාටු, ශක්තිමත් හිස් කබලේ පේශි කම්පන උරා ගන්න කාටිලේජ, ඇඟිලිවල පිහිටීම මේ සියල්ල එක් වී ඌට ආහාර සොයා ගැනීමට උපකාරී වෙනවා. ලෝකයේ පුරා නිවර්තන රටවල කොට්ටෝරු වර්ග විශාල සංඛ්‍යාවක් වාසය කරනවා. ඉතින් මේ විශ්මිත පක්ෂියා ගැන දැක්කම ටිකක් හොයලා බලන්න. ඉදිරියට තවත් මෙවැනි වීඩියෝක් තුලින් හමු වෙමු. එතකන් මගේ channel එක subscribe කරලා තියාගන්න. ගිහින් එන්නම්.